හරි අපි සාකච්ඡා කරන්නේ 2019 පේපරේ නාභි ප්‍රශ්න B කොටස. ඒකෙ මෙහෙම කියලා තියෙන්නේ y කියලා හඳුන්වන ජල සාම්පලයක් තියෙනවා. ඒකේ මේ සල්ෆයිඩ්, සල්ෆේට්, නයිට්‍රේට් කියන අයන තියෙනවා. හරිද? මේ එක එක අයන වල සාන්ද්‍රණ හොයන්න කරපු පරීක්ෂණ තුනක් තමයි අපිට දීලා තියෙන්නේ. පළවෙනි පරීක්ෂණයේදී මෙහෙමයි කරලා තියෙන්නේ. මේ y ද්‍රාවණයෙන් ඝන සීට 25ක් අරගෙන ඒකට බැරිපුර තනුක බේරියම් ක්ලෝරයිඩ් දැම්මලු. එතකොට මොකද වෙන්නේ? එතකොට වෙන්නේ බේරියම් සල්ෆයිඩ් අවක්ෂේප වෙනවා. අවක්ෂේපයක් හැදෙනවා. ඒකේ තියෙනවා බේරියම් සල්ෆයිඩ් සහ බේරියම් සල්ෆේට්. බේරියම් නයිට්‍රේට් අවක්ෂේප වෙන මේ සියලුම නයිට්‍රේට් වතුර දියෙනු. ඒ නිසා මේ දෙන්න අවක්ෂේප වෙනවා. හැබැයි මේකට HCl දානවා. HCl දානකොට බේරියම් සල්ෆයිඩ් HCl එක ප්‍රතික්‍රියා කරලා SO2 සහ ජලය හැදමින් දිය වෙලා යනවා. බේරියම් ක්ලෝරයිඩ් ලැබෙනවා. එතකොට SO2 හැදෙන හින්දා මේ ඒ වායුව පිට වෙලා යනවා. හරිද? එතකොට දැන් බලන්න මේකේ SO2 පිටවීම නවතිනකන් HCl දානවා. ඒකේ තේරුම මොකද්ද? ඊ කියන්නේ බේරියම් සල්ෆයිඩ් තියෙන තාක්කල් HCl එක ප්‍රතික්‍රියා කරලා SO2 වායුව පිට කරනවා. හරිද? එතකොට එයා මෙයා ඉවර වුණාට පස්සේ මේකේ HCl දැම්මයි කියලා SO2 පිට වෙන්නේ නැහැ නේද? ඒක තේරුම තමයි ඔක්කොම බේරියම් සල්ෆයිඩ් ටික දිය කරලා තියෙනවා. ඒ නිසා බේරියම් සල්ෆේට් විතරයි මෙතන ඉතුරු වෙලා ඉන්නේ. එහෙනම් එයාගේ ස්කන්ධ පෙරා සෝදා වීලි කරලා ස්කන්ධ කියලා දිනු 0.14 ග්‍රෑම් කියලා. එහෙනම් දැන් අපිට හොයන්න පුළුවන් මෙයාගේ මවුල ගාන බේරියම් සල්ෆේට් මවුල ගාන සමානයි 0.174 ග්‍රෑම් බෙදෙනවා 233 මවුලීට ග්‍රෑම්. ඒතරො 7.5 ගුණ කිරීම 10^4 මවුල. මේ ඉන්නේ බේරියම් සල්ෆේට් මවුල ගාන. දැන් බලන්නකෝ බේරියම් සල්ෆේට් හැදුවේ කොහොමද? බේරියම් ක්ලෝරයිඩ් උයි අරක තිබිච්ච SO4 2- උයි එකතු වෙලා තමයි බේරියම් සල්ෆේට් හැදුවේ. හරිද? මෙයාගේ කැටයනෙට මෙයාගේ ඇනයින් එකතු කරා. මෙයාගේ ඇනයින් එකතු කරන්නේ කැටයනෙට එක නෑනේ. ඒක නිකල් යන 2Cl- කියලා. එහෙනම් බේරියම් සල්ෆේට් මවුල ගන්න මේ ගාන නම් අපිට කෙලින්ම මේ 25ක තියෙන SO4 2- මවුල ගන්න 7.5 වැඩි කිරීම 10^4 කියලා හොයා ගන්න පුළුවන්. එහෙනම් දැන් අපිට SO4 2- සාන්ද්‍රණය හොයන්න පුළුවන්. ඝන සීනියුට 25ක 7.5 ගුණ කිරීම 10^4 කියනවා. එහෙනම් ගුණ කරන 1000න් සාන්ද්‍රණය හොයන්න. එතකොට 0.023 මවුල් ගන්න ඩිසිමීටරේට. ඒ තමයි සල්ෆේට් අයන සාන්ද්‍රණය. හරි, ඊට පස්සේ තව අහලා තියෙනවා මේ පළවෙනි ක්‍රියාපිලිවෙදි සිදු වෙච්ච ප්‍රතික්‍රියා සෙට් එක ලියන්න කියලා. මේ තමයි පළවෙනි එක බේරියම් ක්ලෝරයිඩ් SO3 2- එක බේරියම් සල්ෆයිඩ් දැන් 2Cl-. දැන් බේරියම් ක්ලෝරයිඩ් දැන් SO4 2- හැදෙනවා බේරියම් සල්ෆේට් දැන් 2Cl-. ඒ වගේම බේරියම් සල්ෆයිඩ් දිය වෙනවනේ HCl වල. දැන් ඒක ප්‍රතික්‍රියා කරනකොට ඉතුරු ලැබෙන බේරියම් ක්ලෝරයිඩ් SO2 දැන් දැලි තුරුද ගන්න විදිහ දෙකක් දැම්මනම් හරි. ඔය තමයි පළවෙනි ක්‍රියාපිලිවෙදි සිදුවන ප්‍රතික්‍රියා ටික. ක්‍රියාපිලිවෙල දෙක බලමු. ඒක මෙහෙමයි කරලා තියෙන්නේ. y ද්‍රාවණයෙන් ඝන සෙන්ටිමීටර 25ක් අරගෙන ඒකට 105 KiO3 සහ තනුක H2SO4 දාලා තියෙනවා. හරිද? එතකොට මේ ගාණෙම කියලා තියෙනවා මුක්ත වුණා I2. මේ මුක්ත වෙච්ච I2 පිෂ්ඨීය දර්ශකයේ විදිහට දාගෙන සෝඩියම් තයෝසල්ෆේට් එක අනුමාපණය කරලා තියෙනවා. තව දත්තයක් දීලා තිනවා මේකේ තියෙන SO3 2- අයන වාෂ්ප වෙන්නේ නැතුව SO4 2- බවට ඔක්සිකරණයේ වේය සලකන්නේ කියලා කියලා තියෙනවා. එහෙනම් අපි ලීසි කොටසක් අපි බලමු ප්‍රතික්‍රියා ලියන හැටි. එහෙනම් මේ ආම්ලික මාධ්‍යයකදී මේ IO3- කියන කෙනා පත් වෙන්නේ කවුරු බවට ද? එයා ඉතින් අනිවාර්යෙන් පත් වෙන්න ඕන I2 බවටනේ. ඒ වගේම SO3 2- මොකක් බවට පත් වෙනවද? SO4 2- බවට ඔක්සිකරණය වෙනවා. අපි තුරුද කරමු I1 මෙහි දෙකක් තියෙන මෙහි එකයි නම් මේක දෙකෙන් ගුණ කරනවා. දෙවර තුන 6යි. සස ජල අණු 6ක් දානවා. H12 එහෙනම් මේ පැත්තට 12 H+ දානවා. මේ ආරෝපණය බිඳුවයි. එහෙනම් මේ පැත්තේ දැනට ආරෝපණය ඍණ 2යි. ධන 12 කියන්නේ ධන 10යි. ඒ නිසා මේ පැත්තට ඉලෙක්ට්‍රෝන 10ක් දානවා. මෙතන S1යි මෙතන S1යි සමානයි. ඔක්සිකරණය හෝ ඔක්සිහරණය වල පරමාණු සමාන වෙන්නේ නැහැ. ඒක සර්ව සමානයි. හැබැයි මෙහි ඔක්සිජන් 3යි මෙහි ඔක්සිජන් 4යි. ඒ නිසා මේ පැත්තේ ඔක්සිජන් එකක් මැදින් ඉඳලා ජල අණුවක් දානවා. මෙහි H2යි මෙහි H1ක්වත් නැහැ. එහෙනම් 2යි H+ දානවා. මෙහි ආරෝපණය ඍණ 2යි මෙහි ආරෝපණය බිඳුවයි. එහෙනම් මෙහි ඍණ 2ක් ගන්න ඉලෙක්ට්‍රෝන 2ක් මේ පැත්තට දානවා. එතකොට මේක එකට නම් කරගමු, මේක දෙවිතර නම් කරගමු. පළවෙනි සමීකරණය එකතු කරනවා දෙවෙනි සමීකරණේ පහෙන් ගුණ කරලා. හරිද? ඒ මොකද ඉලෙක්ට්‍රෝන 10යි මේක තියෙන්නේ, මේක 2යි. ඉතින් මේක 10ෙන් ගුණ කරොත් sorry පහෙන් ගුණ කරොත් මේ 10ක් කරන්න පුළුවන්. සදේ සම්බන්ධකින පහෙන් ගුණ කරලා ඉලෙක්ට්‍රෝන කැපී යන පරිදි ඉක්තු කරන්න හදන්නේ. එතකොට මෙහි 12 H+ මේ පැත්තේ 5^2 පහෙන් ගුණ වෙනවනේ 10 H+. එහෙනම් අර පැත්තේ 2 H+ ඉතුරු වෙනවා. 2 H+ ධන. මෙතන 2 IO3- ධන. ඒකත් හරි.
මෙහි 5H2O තියෙනවා මෙහි 6H2O නේ තියෙන හින්දා වම් පැත්තේ දාලාම ඉතුරු වෙන්නේ 5SO32- ඒක හරි ඊතලයක් මෙතන I2 මෙතන 6H2 මෙහි 5H2O නේ එන්නේ එක දාලාමක ඉතුරු වෙනවා ඊට පස්සේ 5SO42- ඔන්න සිදුවන ප්‍රතික්‍රියාව ඊට පස්සේ හැදෙන I2 සෝඩියම් තාවසල්ෆේට් එක ප්‍රතික්‍රියාවත් අපි ලියමු I2 දන්න 2යි සෝඩියම් තාවසල්ෆේට් දෙකයි සෝඩියම් අයඩයිඩ් ගන්න සෝඩියම් ටෙට්‍රතයනේට් හැදෙනවා හරිද ඔය තමයි සිදුවන ප්‍රතික්‍රියා ටික හරි අපි දැන් දෙවන ක්‍රියා පිළිවෙලට අදාළව ගාන හදමු දැන් මෙහෙමයි අපි ඉස්සෙල්ලම හොයමු අනුමාපණය සලකලා වැය වූ සෝඩියම් තයෝසල්ෆේට් මවුල ගාන 1000ක තමයි 0.02 ගුණ කිරීම 20 එතකොට එනවා 4 වරක් 10 ඍණ 4යි මවුල එහෙනම් අපිට හොයාගන්න පුළුවන් ස්ටොයිකියු තියෙන් හැදිච්ච නිසා සෑදුණු අයිටෝ මවුල ගන්න 4 ගුණ කිරීම 10 ඍණ 4 බෙදනවා 2කින් එතකොට එනවා 2 ගුණ කිරීම 10 ඍණ 4යි මවුල හරිද මේ අයිටෝ මවුල ගන්න හැදුනේ මෙන්න මේ උඩ ප්‍රතික්‍රියාවේ නා අයිටෝ මවුල ගන්නවා මෙතනින් කිව්දෙන 2 වරක් 10 ඍණ 4 එහෙනම් දැන් අපි හොයනකොට කාගේ මවුල ගන්නද SO32- එහෙනම් SO32- මවුල ගන්න ඒ වගේ කී ගුණයක්ද 5 ගුණයක් ස්ටොයිකියු මෙතන 1ට 5යිනේ එහෙනම් අපිට ලියන්න පුළුවන් SO32- මවුල ගන්න සමානයි 2 ගුණ කිරීම 10 ඍණ 4 ගුණ කරලා 5න් එතකොට 1 වරක් 10 ඍණ 3යි මවුල කියලා ලැබෙනවා එහෙනම් අපිට හොයන්න පුළුවන් SO32- ගේ සාන්ද්‍රණය එක ගුණ කිරීම 10 ඍණ තුල තියෙන්නේ 25ක ගුණ කරනෝ 1000න් හරිද එතකොට ලැබෙන්නේ 0.04 මවුල ගන්න ඩෙසිමීටරේට ඒ තමයි SO32- නැත්නම් සල්ෆයිඩ් කී අයන සාන්ද්‍රණය හරි තුන්වෙනි ක්‍රියාපිලිවෙලදී කරලා තියෙන මෙන්න මේ වගේ දෙයක් ඔයාලට මතකද පළවෙනි ක්‍රියාපිලිවෙලදී අර බේරියම් සල්ෆේට් අවක්ෂේපී ලැබිච්ච තැන බේරියම් සල්ෆයිඩ් දිය කරලා අන්තිමට තුනේ බේරියම් සල්ෆේට් නේ ආම්ලික මාධ්‍යයක් මේ පෙරණයක් තියෙනවා අවක්ෂේපය තියෙනවා අවක්ෂේපනේ අපි ස්කන්ධ කියලා ඒකෙන් සල්ෆේට් සාන්ද්‍රණය පෙරණය තමයි දැන් මේ තුන්වෙනි ක්‍රියාපිලිවෙල සඳහා දාගන්නේ ඒතර මේ පෙරණේ NO3- තියෙනවා ඉතින් මේ ඇලුමිනියම් කුඩු සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දානකොට අන්නේ NO3- අයන ඒ තුන් දෙනාට එක ප්‍රතිවේදිනාට එක ප්‍රතික්‍රියා කරලා NH3 වායුව පිට කරනවා ඒ ඇමෝනියා වායුවේ Cl ද්‍රාවණයට යවල තියෙනවා ඒතර ඇමෝනියා දු H3 ප්‍රතික්‍රියා කරලා මෙතන H3 ඉතුරු වෙලා තියෙනවා ඉතිරි වෙන H3 හොයන්න සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සමග අනුමාපනය කරලා තියෙනවා. හරි අපි බලමු මෙතන සිදුවන ප්‍රතික්‍රියාව මොනවද කියලා. ඒතර NO3- මං කසර මේක තුලිත කරා නම් අර්ධ ප්‍රතික්‍රියාව ලියන්න නැතුව ඇලුමිනියම්. හරිද මතක තියාගන්න මේවා NO3- කින් පිට වෙන්නේ මොනවද තමයි දැනගන්න. ඉතින් NH3 දෙමි කියලා තියෙන NH3 පිට වෙනවා කියලා. ඊට පස්සේ ඇලුමිනියම් පත් වෙන්නේ මොකක්ද කියලා දැනගන්න ඕනේ. ඇලුමිනියම් පත් වෙනවා AlO2- බවට. හරිද? දැන් මෙයාගේ ඔක්සිජන් අංක හොයන්න මෙතන 3 වරක් 2 ඍණ 6යි ඍණ 6ට කීයක් එකතු කරොත්ද එළියට ඍණ 1ක් එන්නේ ධන 5යිනේ එහෙනම් මෙතන ඔක්සිජන් අංකේ හයිඩ්‍රජන්ට ධන 1 තියෙන්නේ 3 දෙක නිසා ධන 3යි එතන නයිට්‍රජන් ඍණ 3යි මෙතන ඇලුමිනියම්ගේ ඔක්සිජන් අංකේ බිඳුවයි මෙතන දෙවරක් 2 ඍණ 4යි ඍණ 4ට කීයක් එකතු කරොත්ද එළියට ඍණ 1ක් එන්නේ ධන 3ක්නේ එහෙනම් මෙන්න ඔක්සිජන් අංක වෙනස් වීම 5 3ක් වෙනවා කියලා කියන්නේ 8ක අඩුවීමක් බින්දු 3ක් වෙනකොට කියන්නේ 3ක වැඩි වීම. ඒක 8යි 3යි සමාන කරන්න නම් 8 වෙනි 8 කියන සමීකරණේ ගුණ කරනවා 3ෙන්. ඒ කියන්නේ මේ දෙකම 3ෙන් ගුණ වෙනවා 3යි මෙතන 3යි. 3 ගුණ කරනවා 8ෙන්. මම මේ 24ක් කරන්නේ හරිද? එතකොට මේක 8ෙන් ගුණ කරනවා. මෙතනත් 8ෙන් 8ෙන් ගුණ කරනවා. හරිද? එතකොට දැන් ඊට පස්සේ ඔක්සිජන් තුලද බලන්න මෙහි 8 වල දෙක 16යි මෙහි ඔක්සිජන් 3 වරක් තුන 9යි. එහෙනම් මෙහාට මදි මේ 16ක් තියෙන ඔක්සිජන් එහෙනම් 7H2O මදි. එතන 7ක් ඔක්සිජන් 7ක් මල්සලා දැලානෝ 7ක් දැම්මා. H කීයද මේ 4 2 14යි මෙහි 3 වරක් 3 9. එහෙනම් H+ කීයක් මන්ද? 5ක් මන්ද. හැබැයි මේ ප්‍රතික්‍රියාව තාම වැරදි හේතුව අපි මේ ප්‍රතික්‍රියාව ලියන්නේ බාස්මික මාධ්‍යයකදී. හරිද? ඒ නිසා H+ ඉවත් කළ යුතු. ඒ සඳහා අපි දෙපැත්තටම 5 OH- දාන. ඒතර මේ පැත්තට මේ ප්‍රති 5 H2O හැදෙනවා. දැන් මේ පැත්තට 5 OH- දානවා. ඒතර වෙන්නේ මොකද්ද? එතකොට වෙන්නේ බලන්න මෙහි ජල අණු පහක් හැදෙනවා මෙහි ජල අණු හතක් තියෙනවනේ එහෙනම් මේ පහට මෙතන හතින් කීයක් ඉතුරුනද දෙකක් ඉතුරු වෙනවා එහෙනම් මෙන්න සමීකරණය මම දැන් කියනනම් 5OH- 2H2O
තුනයි NO3 මයිනස් අටයි ඇලුමිනියම් ලැබෙන පළ තමයි තුනයි NH3 අටයි AlO2 මයිනස් වන ප්‍රතික්‍රියාව. හරිද? ඊට පස්සේ මේ ඇමෝනියා අපිට වෙන ඇමෝනියා HCl වලට නැවුවි. එහෙනම් මේ ප්‍රතික්‍රියාවට අපි ලියමු NH3 දන HCl NH4Cl. ඊටසේ අනුමාපනයක් වෙනවන ඉතිරි වෙච්ච HCl සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක. එහෙනම් HCl දන NaOH NaCl දන ජලය. හරි, අපි දැන් බලමු ඊටසේ ගාන හදන හැටි. අපි මේ අනුමාපනයේ සලකමු ඉස්සෙල්ලම අපි හොයමු වැයපු සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මවුල ගාන. ඒක සමානයි 10.1 ගුණ කිරීම 10යි. හරිද? එහෙනම් 1 ගුණ කිරීම 10 ඍණ 3යි මවුල. ඒ තමයි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මවුල ගාන. දැන් අපිට හොයන්න පුළුවන් මෙතන ඉතිරි වෙලා තියෙන HCl මවුල ගාන. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සහ HCl අපි ප්‍රතික්‍රියාව ඉවරේ කලින් එකට එකයි ස්ටොයිකියුමි තියෙනවා. එහෙනම් HCl මවුල ගාන 1වරක් 10 ඍණ 3යි මවුල. එහෙනම් දැන් අපි හොයනෝ ආරම්භක HCl මවුල ගාන. ආරම්භක HCl මවුල මෙතන දත්තේ 1000ක තමයි බිංදු 1.1ක් තියෙන්නේ. ගුණ කිරීම 20. සෝරි, එකක් තියෙන්නේ ගුණ කිරීම 20. එහෙනම් මෙතන එනවා බිංදු 2. සෝරි, 2.2 ගුණ කිරීම 10 ඍණ 3යි මවුල කියලා. මේ තමයි ආරම්භක HCl මවුල. දැන් අපිට එහෙනම් හොයන්න පුළුවන් ප්‍රතික්‍රියා කළ HCl මවුල ගැන පාත්‍රයකට ප්‍රතික්‍රියා කරේ NH3 සමග ප්‍රතික්‍රියා කළ HCl මවුල ගැන හොයන්න පුළුවන්. 2.2 ගුණ කිරීම 10 ඍණ 3ෙන් අඩු කරන එකවරක් 10 ඍණ 3ක්. එතකොට එනවා 1.2 ගුණ කිරීම 10 ඍණ 3ක්. ඒ තමයි ප්‍රතික්‍රියා කරපු HCl මවුල ගැන. එහෙනම් අපිට හොයන්න පුළුවන් එම නිසා NH3 මවුල ගැන කොච්චරද කියලා. එහෙනම් NH3 මවුල ගැන 1.2 ගුණ කිරීම 10 ඍණ 3යි මවුල. එහෙනම් NH3 සහ NH3 පිටේ ප්‍රතික්‍රියාව පොඩ්ඩක් බලන්න. NO3 - UI NH3 කේ අතර ස්ටොයිකියුමිතේ ටිකට එකයි. එම නිසා අපිට කියන්න පුළුවන් ඝන සෙන්ටිමීටර 25ක NO3 - මවුල ගාන 1.2 ගුණ කිරීම 10 ඍණ 3යි. එහෙනම් දැන් අපිට පුළුවන් හොයන්න NO3 - කේ සාන්ද්‍රණය 1.2 ගුණ කිරීම 10 ඍණ 3 තියෙන 25ක ගුණ කරනවා 1000ෙන්. එතකොට ලැබෙනවා 48 වරක් 10 ඍණ 3ක් නැත්නම් 0.048යි මවුල් ගන්න ඩෙසිමීටරේට. ඒ තමයි ද්‍රාවණයේ නයිට්‍රේට් වල අයන සාන්ද්‍රණය. ඒකේ තුන්වෙනි කොටසේ මෙන්න මෙහෙම දෙයක් අහලා තියෙනවා. 2 සහ 3 අනුමාපනවලදී සිදුවන වර්ණ විපර්යාස සඳහන් කරන්නයි කියලා. අපි දන්නෝ මේ ද්‍රාවණයේ I2 ඉන්නකොට දුඹුරු පාටයි. හරිද? විශ්ද දාන කලින් දුඹුරු පාටයි. ඒතර අනිත් කට්ටියකින් අර ඉස්සෙක 2018 ගානේ නම් ඔයාලට මතකයි ඒතර I2 හිටියා. ඒ වගේම CRP ප්‍රසුත් ඉතන හිටියා. I2 යුරුනාට පස්සේ පාට වල මතකයි කොළ පාට වුණා 2018 ගානේ. හැබැයි මේකේ එහෙම වර්ණය වර්ණවත් ප්‍රභේදයක් නැහැ I2 එක. I2 ඉන්නවා. ඒක දුඹුරු පාටයි. පිස්ටේ දාපු ගමන් තද නිල් වෙනවා. එහෙනම් නිල් පාට තමයි මුලින් තියෙන්නේ. දැන් පිස්ටේ දැම්මට පස්සේ ටික I2 වැය වෙනවා. I2 ඉවර වෙච්ච ගමන් ද්‍රාවණය වර්ණවත් වෙන්නේ නැහැ. අවර්ණ වෙනවා. මොකද වර්ණවත් ප්‍රභේදයක් මේ කැටායනයක්වත් මේකේ නැහැනේ. එහෙනම් නිල් අවර්ණ තමයි මේකේ අන්ත ලක්ෂය වෙන්නේ, වර්ණ විපර්යාසය වෙන්නේ. මෙතන මිතිල් ඔරෙන්ජ් ගත්තොත් තුන්වෙනි ක්‍රම මිකියාප් ලෙවලේදී මිතිල් ඔරෙන්ජ් ප්‍රබල අම්ලේට් විතර අතු පාටයි. අනිත් හැම ද්‍රාවණයකදීම කහ හෝ තැඹිලි කියලා මතක තියාගන්න. එහෙනම් මේ ප්‍රබල අම්ලේට් නිදා නම් ආරම්භක රතු පාටයි. මෙයා ඉවර වෙච්ච ගමන් ද්‍රාවණය කහ පාට වෙනවා. හෝ නැත්තම් තැඹිලි. මේ තමයි වර්ණ විපර්යාස දෙක අනුමාපන දෙකේ සිද්ධ වෙන්නේ.